චාරිකාවක්. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. දෙන්න යන්නේ දරන්න බැරි චාරිකාවක්. එන්න යන්න අපිත් එක්ක චාරිකාවක්. අපි සත්තවාලා හොඳම සැපක් දාමු මල්ලි. සඳට අඩිය තියන බයයි හිත රෙයිද? දිලු අපිට ගෙදර යන්න රෑ වෙයිද? එහෙනම් රමියා උතුර දකුණ යා කරමු වතාවක්. හිමා පොඩි ඉඩක් දියා මට මේක කියන්නම ඕන කතාවක්. ඇමති පුතු ජපානයේ අටපස් කොල්ලා ලගේ ගරාජේ වත්කම් දෙකම දෙකට නැවෙනවා ඔන්නකයි තත්ත්වේ අද සමාජේ. නහින දහින කාලේ ඉරිසියාව මොටද රාලේ. උඹට වදන් දෙන්න දහක් දෙන්න ඇති ඒත් අත දෙන්න ඉන්නේ එකයි ඌ රකප මචං. අනුන්ගේ ගැසරි ගණන් රැවටුන වලේ දවලෙත් වැටෙන්න එපා ගිහින්..